Tai panhai dasi dahaya kena pe durakatan angkia se obat apeluan saji bi papit sama ke sambanda men hewa ke papit sama ke obat ke adaha sudahat me sial la pita prakash kirim heke awat teno ne. Oh jati rupo hani hama wita pan pe venas sudi heta alut dia karan na hama masal kudim sudana. Eka to tu sial la ke makere kene ati terina ate tulat terina ate idri pat kirim e di apa bisa shukar na bohume kudim bandu wasal ke lima teno. Eka ni dirma ne ak pidi bandu bo ada apa kata karan na da sudana menino apalemo ora wat tula. Mukak de me nirma ne menua karena itu katakan nih darshan pelah dekat pas ya obat terumgan itu hekaya waklebi itu ini mungkin Venus vidhya itu kerana tiennya Venus akar itu hitalah kerana penirmana kudara tama itu menirmana handunna puluan kematian. Oh, eh nirmana Venuinui, apa palem hora wadah api adat asli di Venkaran saudana bela ini. Oh, nirmana Vedin, mana hamba nirmana Vedin ke kone yang kata mohon hitan parasa kata, hari Venus, on Venus itu hitalah, amutu nirmana Venus nirmana. Obat kalau tuh nama wadrin baru dengan nama api dana. Muka itu api karena sudah nabin teli nirmana. Darshan pula dekut, mudah kita pikir tuh. Darshan pula bela api katakan. Yang lebela. Mono garin itu laku aye. Api kart game tuh nat. Api atur game naya kita mandi. Paris ini nyaman lah. Hadai, orang dewal ke diar kamar nih, wahani bati dah. Enak, api dia buat Paris. Jema. Meet kali ini area yang ingin anda kenal. Dekat itu ina mata kan? EQ? Terungga nanti kah kalle? Dan mukutnya meten terbelain? Kene ku hambe. Kau tu? Badan no. Aniwa dana ya ti. Ini petik ini kenang itu mana? Dan ini dia apa ni? Kian, kau tu kan? Oh ini kenapa hambo? Kau tu. Saro. Eh magena mana? Mukade darshanu pelah dia balag ni inno kita digetam narmana timunu thondai kelu bete hite via wasta wajati kerupa hani labadin sudana mapi katakan sudana veni mauni agi teli nirmana pilih bandu me teli nirmana dakin bohodinu kematte inno api gesati di me pilih bandu katabah ke yeduna ratri ven keragane jati kerupa hani vena makwen keragane me pilih bandu hadunwa di me berdasarkan nakapi ragana wadap nugese wana tuladi palam hora wedi me teli nirmana pilih bandu katakan datir nekala evenwen apa ada Sesudah menuin, apa menteri itu akan bahagian sudah namunnya ini nisbah dikab Bansari Vikram Singh, Ibon kela ubah pelikkan. Eva game Anuradha Mallavara cerita tapa aradana kala ada inna kela tika Anuradha para kui bage. Abalamu apa gaman apa itu puluan apa asalnya wadi kerman. Kadi belawak pemain pelan eh, abis dan Anuradha wat sambandh keragian puluan kematian. Tukar me dengna tekkam, abis katakan puluan kita pasuin kau mandu menirmane godana guni monowagi darshan telah dah agun tu bin mukhak demi kata tema buat pat telah tu bin mungkin karena sambandh abis dan waten puluan. Mereka yang aku me bansari, eh mevagi nirmane kete nishpadika abis dia daik bin tirani.
ඇත්තටම ධනජය මෙහෙමයි දැන් මේක මංග නිෂ්පාදනය කරනවා කියනට වඩා මම කැමති ධනුෂ්ක රත්නායක මේකේ සම්බන්ධතාවය වැඩිපුර තියෙන්නේ ධනුෂ්කට මම සපෝටින් කැරක්ටර් එකක් විදිහට තමයි මෙතන සම්බන්ධ වෙන්නේ ඒක ධනුෂ්ක මට මුලින්ම හම්බෙන්නේ හම්බෙන් මේ නිර්මාණේ තිබුණා මුලින්ම ගෙනල්ලා මට දකින්න හම්බුනේ ධනුෂ්ක වෙනම ක්ලිප් එකක් කරලා තිබ්බා ඒක වෙන අපේ ප්‍රොඩක්ෂන් එකේ හිටපු පුද්ගලෙක් කරා මට ඒක දකින්න හම්බුණා මම එහෙම මොකද්ද මේක කියලා මේ ඊට පස්සේ ස්ක්‍රිප්ට් එක හම්බුණා කියවන්න මුල් හරි පොඩි ගැටලු සහගත දෙයක් තිබ්බා මට ඒක තේරුම් ගැනීම අපහසුතාවය තිබ්බා නමුත් කියවගෙන හරි ඉන්ට්‍රස්ටිං ඇත්තටම මේක ඊට පස්සේ මං කොහොම මේක කවුද කරන්නේ මේ ධනුෂ්ක රත්නායක කිව්වම මට මුලින්ම ඔළුවට ආවේනේ කවුද ධනුෂ්ක රත්නායක කියන්නේ කියලා ඉතින් මේ කවුද කිව්වනේ ඔයා දැක්කොත් දන්නවා මෙහෙමයි කියලා කිව්වා ඊට පස්සේ දැන් මේක කවද්ද කොහොමද කොයි කාලෙද කෙරෙන්නේ කියලා කතා කරාම මේක අර ඉන්ට්‍රස්ට් එක වැඩි ඇත්තටම ස්ක්‍රිප්ට් එකත් එක්ක ඊට පස්සේ දැන් මේ කාල වගවන්නේ කෙරීගෙන යනකොට මට ඒ කාලෙදි හා කියන්නේ ඔක අතර මැදදී තමයි ධනුෂ්කව හම්බ වෙන්නේ එයාට ඒක කරගෙන යන්න මම ලොකු ඒ කියන්නේ මෙයා කරගෙන ගිය දේවල් එක්ක මට දැනගන්න හම්බුණා මේක අලුත්ම නිර්මාණයක් අලුත් විදිහට ටෙලිනාටි කලාවේ ඒ කියන්නේ අලුත් ට්‍රෙන්ඩ් එකක් ඇත්තටම ඒක ඒක කියන්නේ දැක්කම ප්‍රේක්ෂකයාට අද ඉඳලා බලා ගන්න පුළුවන් 30 නැරයට මොකද්ද ධනුෂ්ක මෙතන කරලා දෙන්නේ කියන එක ඉතින් මම අද සතුටුයි ධනුෂ්කට මේ සපෝට් එක දීලා යා වෙනුවෙන් මේ දේ සහ මේ නිර්මාණය වෙනුවෙන් දායකත්වය ලබා දීම ගැන දැන් අනුරාධ නිර්මාණය වෙනුවෙන් තෝරා ගැනීම දැන් මේ වන විට ඔබ සියල්ල සූදානම් කරගෙන අපට නරඹන්න පුළුවන් වෙන විදිහට අද රාත්‍රියේ ඉඳලා නිර්මාණයක් විදිහට බොහෝ කොටස් ගණනාවක් අවසන් කරලා තියෙනවා අනුරාධ මොකද හිතෙන්නේ මේ වගේ නිර්මාණයක ඔබට ලැබිලා තියෙන වසර ගණනකට ඉහත පැරණි චරිතයක් ඔබට තියෙන ඒ කාලේ ඉඳලා ජීවත් වෙන කෙනෙක්ගේ චරිතයක් ඔබ ලැබෙන මොකද හිතන්නේ චරිතය ගැන චරිතය ගැන කියන්නේ දැන් මට රංගන ශිල්පයක් විදිහට මට වෙනස් විදිහ අත්දැකීම කොහොමත් එකතු කරනවා මේ මෞනයාගේ ඊටත් වඩාම කාරණය තමයි මේ මෞනයාගේට සම්බන්ධ වෙන්න ලැබීම මේ විශේෂයෙන් කියන්න ඕනේ මේ ධනුෂ්ක රත්නායක කියන්නේ අධ්‍යක්ෂවරයෙක් විදිහට මම මුලින් අඳුරගෙන තිබුණ නැහැ ඔහු අඳුරාගන්නේ මේ ඉතා සමීප මිත්‍රයෙක් විදිහට සහ මේ තවත් සහෝදර රංගන ශිල්පියෙක් විදිහට ඉතින් ධනුෂ්කගේ ආරාධනයෙන් සහ මේ ධනුෂ්ක ඉතාම ලොකු උනන්දුවකින් වසර 4කට වැඩි කාලයක් මේ නිර්මාණයත් එක්ක ඔහු වැඩ කරන බව මම කලිනුත් දැනගෙන හිටපු කාරණයක්. ඉතින් මෙතෙන්දී ධනුෂ්කමට ආරාධනා කරා මෙහෙම එකකට ඒක ආරම්භ කරපු මොහොතේ සිටම යම්කිසි විදිහක කුතුහලයක් මේ චරිතය විසින්ම මට සපයනවා මේ කොහොමුණත් මේ නිර්මාණය කරගෙන යද්දී අද ඉඳලා බලමු ඒක කොයිතරම් දුරකට ඒ අවුරුදු දහස් ගාණක් පරණ චරිතය කොහොම සාර්ථක වුණාද නැද්ද කියන එක. හරි. දැන් මේ නිර්මාණයත් එක්ක නිර්මාණ කටයුතුත් එක්ක දායක වෙලා ඉන්න පිරිස ගැන බොහෝ වෙලාවකට බොහෝ දෙනෙකු විමසලින් ඉන්නවා. මොකද නිර්මාණයේදී අනුරාධ සාර්ථක වුණා කියලා පමණක් නිර්මාණයක් සාර්ථක වෙන්නේ නැහැ. ඔබ ඔබේ පාර්ශවයෙන් කරන්න තියෙන දේ බන්සාරි කලා කියලා ඒ නිර්මාණයක් සාර්ථක වෙන්නේ නැහැ. එතකොට මේ වගේ දවැන්ත නිර්මාණයක් කරද්දී ඒ නිර්මාණ කණ්ඩායමේ තියෙන එකමුතු භාවයේ ශක්තිමත් භාවයේ මේ සියල්ල එක තමයි නිර්මාණයේ සාර්ථකත්වයේ තියෙන්නේ. ඔබ දර්ශන තලයට යන්න නැති ඉන්න ඇත්තෙක් කතා කරන්න නැති මේ සියල්ලම සලසුම් කළ නිෂ්පාදිකාවක් විදිහට කොහොමද මේ තිබුණු කණ්ඩායම් හැඟීම් මේ නිර්මාණයත් එක්ක තියෙන්නේ? ඇත්තටම ඒක කෝඩිනේට් කරලා තියෙන්නේ ධනුෂ්කමයි. මොකද එයාගේ අදහස අනුව තමයි මේ සියල්ලක්ම සිද්ධ වුණේ. එයාගේ අනිත් එක එයාගේ තිබුණු සිතුවිල්ලක් එක්ක නිර්මාණය වෙච්ච දෙයක්. ඉතින් ධනුෂ්කට විශාල සහයෝගයක් ලැබුණා කියලා මම විශ්වාස කරනවා. අලුත් අපේ අලුත් පිරිසක් සහ අපේ දෙවන්තින් කියන පිරිසක් එක්ක මේක වැඩ කරන්න හම් වෙලා තිනවා. ඉතින් ඒගොල්ලෝ උපරිම සහයෝගයක් දුන්නා සහ ඒ නිර්මාණ දිහා බලපම් සාර්ථකත්වයේ නිහතමානී සතුටක් තියෙනවා. මේ මොකද අර මේ අපේ අනුරාධ කිව්වා වගේ ධනුෂ්ක අපි දැනගෙන හිටියේ ඇත්තටම මේ නළුවෙක් විදිහට. නමුත් මේ අධ්‍යක්ෂකවරයෙක් විදිහට මේ ආව කියන්නේ එයාගේ පළවෙනි නිර්මාණය. එතෙන්දී ඒක ඉතාම සාර්ථකයි. ඒක කියන්න දෙයක් නැති තරම් සාර්ථකව ධනුෂ්ක ඒකට සම්බන්ධ වුණා. ඉතින් මම කියන්නේ මෙතන ධනුෂ්කට සියලු දෙනාගේ සහයෝගය ලැබුණා හැමෝගෙම.
sahami inalu pirisada ekani api dewenta pirisa sambandhi katha karoth igolo hemadama katha kare me danushka me wage nirmana karu idda kiyana eka igolo handuna gatta eka etaram satutak eka etakota ona oba obe parisam baladi oba kiyanne meka sarthakai ita hondin me katuru siddhi wenna yanawa kiyanne anith eka teli nirmana wala den mama man arawa mata katha karadin kiwi ekeni mama den denata tiyana nirmanath ekka engaga na samahara samahara mokada api ekama kalawakata kotu vela inna meka trend ekak athi kara ekeni danushka vena pettakata genawa saha meka alut taakshanika dewal upayogi karagena saha api ehttarama camera hatarakin pahakin shoot karapu wedak dewentai I think eka nisa me meke alutma deyak prekshakayanna bala ganna puluwan ada indan kiyala thama mama kiyanne hari ithin ada rævanakan innathu dan kotasak mata manasu unoth thama eken api kotasak narawu Darshana tikak ekka balanaya kalpana karanawa athi den me issala pennuwa den ape samaaje thiyena dewal me thawa tanak ekak pennuwa mokakda meka mona vidiyata siddha wenawa den nan apita meka therum gannat ba eka tan tan wani mennana kota ehem prashnaya thiyenawa mokada ehem loku amaruwa wadenawa api etakota me mata kiyannako mona wage me kathawakda meka thiyenne nikan saransaya karayata kiyuwa okkoma api kiyuwa thari prashnayak me pahaduliyoma den me kata tematmaka washen gaththama samanyen man hitanawa meke me abhavyayi kenekuta kiyanna puluwan vidihe kata temawak meka thula antargatha unath mehi antarpatitamaya swabhawaya poddak visleshanaya karoth man hitanawa wada manavavadi samajayak me api jeevathana samajaya thula ඇතිකරවීම තමයි මෙහි පිටපත තුලින් සම්පාදනය කරන අරුත කියලා තමයි මම විශ්වාස කරන්නේ. ඉතින් ඒ සඳහා මේ යොදා ගන්නා නිර්මාණාත්මක භාවිතය විශේෂ වෙනවා. ඒ ඒ විශේෂත්වය තමයි මම හිතන්නේ මෞනයාගේ තුල තියෙන කියන එක තමයි මම විශ්වාස කරන්නේ. හරි දැන් අපි මේ නිර්මාණ ගැන කතා කරද්දී මේකේ තාක්ෂණය යොදා ගැනීම පැත්ත තා හේල මට්ටමකින් සිදු කරලා තිබුණා ටෙලි නිර්මාණයක් වෙනුවෙන් තාක්ෂණ යොදා ගැනීම ලංකාවේ නිර්මාණ කීයකට සිද්ධ වෙලා තියෙන කියන පැත්ත අපි බලන්න සිද්ධ වෙනවා මොකද එහෙම අපිට ගණන් කරලා කියන්න පුළුවන් නිර්මාණ ප්‍රමාණය ලංකාවේ තියෙනවා ඇත්තටම මේ මාර්ග පෙර කරපු දේවල් ඒ අතරේදී මේ නිර්මාණය තාක්ෂණය වැඩිපුර ප්‍රයෝගික කරගෙන කරලා තියෙන නිර්මාණයක් බන්සර කොහොමද තාක්ෂණය යොදා ගැනීමේදී මේක සලසුම් සහගතව කරන්නේ නැති කොහොමද මේකට දායක වුණේ මොන වගේ සලස්මක්ද තිබුණොත් සතුව මේ නිර්මාණ කරද්දී මේකේ මුලින්ම කියන්නේ කියන්නේ ඒකේ ඇත්තටම මේ සියලු සැලැස්මල් ධනුෂ්කගේ එයාගේ තියෙන සංකල්ප අනුව තමයි මේ සියල්ලක්ම සිද්ධ වුනේ අර මොකද ඇත්තටම ටෙලිනාට්‍ය කලාව කියන එක මේක හැමෝම බලනකොට ඇහුවේ මේක චිත්‍රපටියක්ද කියලා ඒ වගේ තාක්ෂණික මේක චිත්‍රපටියක් හා සමාන දෙයක් ඉතින් ඒක අපිට මේ ආලින්දයට ගේන්න පුළුවන් වුණා කියන්නේ විශාල ජයග්‍රහණයක් ඉතින් ඒක මම වැඩියෙන්ම කතා කරන්න කැමති ඒක ධනුෂ්ක ඒ වෙනුවෙන් කතා කරනවා නම් කතාවක් කතා කරලා තියෙනවා මොකද ඒ යාගෙම තිබ්බ සංකල්ප අනුව සහ මේක නිර්මාණය වෙච්ච දෙයක්
දැන් එතකොට දැන් අපි කතා කරන රටාව තුළ රාමු ඇතුලේ අපි ඉඳලා අපි පහුගිය සතිවලදී මේ උදෑසන පැයේදී අපි කතා කළා අපේ රටේ කලාව සහ නිර්මාණ පිළිබඳව විවිධ විද්වතුන් සම්බන්ධ කරගෙන මේ අයටත් ඇති අදහසක් මොකක්ද ටෙලි නිර්මාණ පිළිබඳව ඔබට ටෙලි නිර්මාණ පිළිබඳව ගණන්දි ඔබ මීට පෙර සඳහන් කළා මට ටෙලි නිර්මාණ පිළිබඳව සෑහීමකට පත්තන්න බෑ සෑම නිර්මාණයක් වෙනවෙම කියලා ඇත්තට ඇයි ඇයි මොකද්ද තියෙන අඩුපාඩු ඔබට ඒ කියන්නේ අපි නාලිකාවක් විදිහට ජාතික රූපාණ ඉතාම ගෞරව කරනවා මම හරිම ආදරය කරනවා එළුම් කරනවා මම මේ හැමම අවස්ථාවකම ඒ වෙනුවෙන් තමයි කතා කරේ මේක අනිත් එක ජාතික රූපවාහිනිය මේක ටෙලිකාස්ට් කර ගැනීම සම්බන්ධව හරි ආඩම්බරයක් තියෙනවා ඒක ඒ කියන්නේ මොකද අපි එකක් හැදිලා තිබ්බා මේ ජාතික රූපවාහිනිය යන්නේ හොඳ නිර්මාණ පවණයි කියන එක ඒක ඔස්සේ ඉතින් නමුත් ඒ කාලේ තිබුණු නිර්මාණ සහ අද වෙනකොට තියෙන බිහි වෙලා තියෙන නිර්මාණත් එක්ක අපිට පොඩි එකක් තියෙනවා හැදිලා මේ ඇයි මෙහෙම වෙන්නේ කියන එක. ඉතින් මම කැමති අලුත් දෙයක් කරන්න සහ අලුත් දෙයක් මෙතනින් ඉදිරියට ගොඩනැගෙනවා නම් අපිට ඉන්න ප්‍රේක්ෂකයන් අලුත් හැඟීමක් එකතු කරන්න පුළුවන් නම් ඒක තමයි හොඳ. ඒ කියන්නේ එකම රාමු නිර්මාණ කරන්නේ නැතුව වෙනස් විදිහේ මානයන් වලට ගිහිල්ලා නිර්මාණ කිරීම හොඳයි කියන එක තමයි නේද? ඔව් ඔව්. ජාතික රූපවාහිනිය හැමිටපත්ම වෙන්නේ නිර්මාණයක් තිබුණොත් ඔබට නරඹන්න අවස්ථාවක් ලබා දෙනවා. විවිධ නිර්මාණකරුවන්ගේ විවිධ අදහස් තිබෙන බව මා මුලින්ම සඳහන් කිරීමක් කළා. ඒ විදිහට එකෙක් නිර්මාණකරුවන් හිතන පතන විදිහේ වෙනස් විදිහේ නිර්මාණ ජාතික රූපවාහිනිය ඔබට දකින්නට අපි ගෙවුණු වසර ගණනාව තුළදී අවස්ථාව ඔබට ඉඩකඩ ලබා දුන්නා. එවැනි වෙනස් විදිහේ නිර්මාණයක් බවට මෙයත් ඔබ බාරගනීවි කියන විශ්වාසය අපි තුල තියෙනවා. දැන් අනුරාධ මේ ඔබ දැන් දර්ශන තලයට ගිහුවම ඉන්න පිරිස ගත්තාම ප්‍රවීණයන් රසක් ඉන්නවා. ඒ වගේම ඔබේ පරම්පරාවේ තව පිරිස් ගණනාවක් ඉන්නවා. ඒ අයත් එක්ක කටයුතු කරන්නේ කොහොමද ලැබුණු සහයෝගය ඔබේ රංගන කටයුතු වෙනුවෙන්නේ ඔබේ රංගන ශිල්පීන්ගේ? ඔව් පැහැදිලිවම මේ මෞනයාගේ කණ්ඩායමක් විදිහටම මට හම්බෙච්ච ඉතාම මේ මතකයේ රැඳෙන කණ්ඩායමක්. මොකද ඒ තරම්ම සුවදශීලී කණ්ඩායමක් මේ විශේෂයෙන් ඒ ඔබ කිව්ව ආකාරයෙන්ම අපේ එක යුග කීපයක රංගන ශිල්පීන් මේකට දායක වෙනවා. එතකොට වර්තමානයේ අපි වගේ අලුතෙන්ම රංගනයට ප්‍රවිෂ්ට වෙන කණ්ඩායමක් එක්කම ගිහාන් ප්‍රනාන්දු ඇතුළු ඒ එක යුගයකුත් ක්ලීටස් මෙන්ඩිස් ඇතුළු තව යුගයකුත් මේක ඉතාම සහෝදරයන් සහෝදරත්වයෙන් රංගනයේ දිච්ච වැඩ කරන්න හම්බෙච්ච නාට්‍යයක්. විශේෂයෙන්ම කියන්න ඕනේ මේ රංගන ශිල්පීන්ගෙන් පැත්තෙන් විතරක් නෙමෙයි සමස්ත කණ්ඩායම නිෂ්පාදන කණ්ඩායම ඉදලම ඒ සියලුම කාර්මික ශිල්පීන් ඉදලම මේ නිර්මාණය වෙනුවෙන් දක්වපු දායකත්වය ඉතාම විශිෂ්ටයි සහ ඉතාම සාධනීයයි. මොකද මේක ලේසි පහසු කටයුත්තක් නෙමෙයි. මං හිතන්නේ මීට කලින් වැඩසටහන්වලදී මෙවැනි වැඩසටහන්වලදී ගිහන් ප්‍රාන්ත ප්‍රවාහ මේ මම දැක්කා. ඒක විශේෂයෙන් සඳහන් කරනවා මේ අපේ පැත්තෙන් මේ රංගන ශිල්පීකගේ පැත්තෙන් ගත්තහම මේක මේ අපිට නුහුරු අත්දැකීමක්. මේ අපි කියමු මේ ඇනිමේෂන් එකේ ග්‍රැෆික් එක රංගනයේ යෙදෙන එක ග්‍රීන් ස්ක්‍රීන්යක් ඉස්සරහා රංගනයේ යෙදෙන එක අපිට හුරු වෙලා තිබිච්ච කාරණයක් නෙමෙයි. දැන් එතකොට මේ සියල්ලට මේ අවශ්‍ය ඒ පහසුකම දැනුම ධනුෂ්ක ඇතුළු ඒ කණ්ඩායම විසින් අපිට සමහර වෙලාවට ඒක හුරු කරවනවා. අපිට ඒක වැඩබිමක් බවට නැවත පත් වෙන්න ගන්නවා මේ මෞනයාගේ රංගනයෙන් දායක වෙන්න ලැබීම. ඉතින් මං හිතනවා ඒ වගේ සම්බන්ධ වෙච්ච සියලුම දෙනා මේ නිර්මාණය වෙනුවෙන් තමන්ට අදාළ රාජකාරියත් ඉක්මවමින් මෙයට දායක වුණා, මෙයට දායකත්වය සැපයුවා කියලා. දැන් දර්ශන තල තෝරා ගැනීමේදී දර්ශන තල වෙනුවෙන් ප්‍රදේශ භාවිතා කිරීමේදී අපි දැක්කා මැදිරියක් තුළ ඉඳලා කොළපාටතරයක් ඉදිරියේ මේ සියලු දේවල් ඔබ කරලා තිබුණා. ඊට අමතරව සාමාන්‍ය පරිසරයේ තුරුගත කිරීම වෙලා තිබුණා. කොහෙද මේ වෙනුවෙන් යොදාගත්තේ නිර්මාණය? හෝමාගම ප්‍රදේශයේ සහ මේ අවට මහරගම ප්‍රදේශයේ. මේ අවටම ප්‍රදේශ තමයි තෝරාගෙන තිබ්බේ. සහ අපි මුලින්ම දර්ශන තලේ ඔයාලගේ තිබුණේ කොහෙද මේ කොට්ටාව? ඒත් හෝමාගම පැත්තේ. ඒ කියන්නේ එතන ඇත්තට මේ දර්ශන තල තෝරා ගැනීමේදී ඉතාම විශේෂ කාරණයක් තියෙනවා. මේ ඉතාම ආසන්නයෙන් ලේසියෙන් හොයාගන්න පුළුවන් දර්ශන තල තමයි භාවිත කරේ. හැබැයි මේ ඒ ප්‍රදේශය අඳුරා ගන්න බැරි විදිහටම ධනුෂ්ක මේ
ඇතුළු මේ කියන්නේ DOP ඇතුළු සියලු දෙනා ඒවා මේ හරි වෙනස් විදියකට රූපගත කරනවා. ඉතින් පන්නල ප්‍රදේශයේ මුලින්ම රූපගත වුණා මං හිතන්නේ පන්නල ප්‍රදේශයේ. අපි මං හිතන්නේ මීට ගොඩක් මෙහෙන් බැහැරව ගියේ පන්නලට වෙන්න. ඉතින් මුල් කාලේ දැන් ඉතින් ඇත්තරම කියන ග්‍රීන් ස්ක්‍රීන් එකේ තමයි ගොඩක්ම කටයුතු සිද්ධ වෙන්නේ. දැන් මේ සාමාන්‍ය නිර්මාණයක් ගත්තාම නිර්මාණයේ සලස්සුහගතවනේ කරන්නේ. අපි මෙන්න මෙතන මේ කොටස් ප්‍රමාණය ඉවර කරනවා. අපිට මෙන්න මගේ සලස්සුමක් තියෙනවා. එහෙම කර තමයි නිර්මාණකරුව විමානයට පිවිසෙන්නේ. මේ නිර්මාණය කොහොමද කොටස් වලින් ක්‍රියක් විතර තියෙනවද කොටස් කියලා බලන්න. දැනට කොටස් 100ක් යන්න බලාපොරොත්තු වෙනවා. ඒ කියන්නේ අපි එතනින් එහාට යනවද නැද්ද කියන එක ප්‍රේක්ෂක තීරණය කරයි. මම හිතනවා මේක ඉතා සාර්ථක වෙයි කියලා සාර්ථක වෙන්න ඕන කියලා ප්‍රාර්ථනා කරනවා. මොකද මේක අලුත් දෙයක් අලුත් අත්දැකීමක් සහ මෙතනින් තවත් ඉදිරියට එන නිර්මාණකරුවන්ද මේක යම් අත්දැලක් වෙනවා නේද අනුරාද? ඒ එහෙම එකක් තියෙනවා. දැන් ධනුෂ්ක කියන්නේ අලුත් මේ පියවරක් තබපු කෙනෙක් මේ කියන්නේ ඩිරෙක්ට් කෙනෙක් විදිහට. ඉතින් එතනින් තව ඒ වගේ නිර්මාණකරුවන් බිහි වෙන්න පුළුවන්. ඉතින් මේක මේ පැත්තෙන් ගන්නකොට නිෂ්පාදිකාවක් විදිහට තිරනාට්‍ය ඔක දැන් දායක වෙලා තියෙනවනේ අනුරාධ. දැන් එතනින් එහාට එතන තව බලාපොරොත්තු දෙකුත් මම චිත්‍රපටියක් කරන්න ඕනේ. මම තව චිත්‍රපටියකට යන්න සූදානම්ක් තියෙනවා. දැන් ඒකටත් අපිට පිටව නිර්මාණ වෙලා ඇති අපි විශ්වාස කරන විදිහට. ඒ නිසා අපිට ඒ ගැනත් කතා කරන්න පුළුවන්කම තියෙනවා. අපි ඊට කලින් අපිට තියෙනවා විරාමයකට යන්න. විරාමයට ගිහිල්ලා ඇවිදලා තමයි අපිට ඒ කාරණා පිළිබඳව කතා කරන්න තියෙන්නේ. මොකද නිෂ්පාදිකාවක් එක කතා කරද්දී නිෂ්පාදිකාවගේ කාර්යභාරය හරි වෙනස්. සල්ලි ටික යොදවලා පැත්තකට වෙලා බලාගෙන ඉඳලා හරියන්නේ නැහැ. එහෙම කරන අයත් ඉන්නවා. හැබැයි ඒ පිළිබඳව හොඳ හැදෑරීමක් එක්ක හොඳ දැනීමක් එක්ක එනවා නම් ලොකු වෙනසක් කරන්න පුළුවන්කමක් තියෙනවා. නිෂ්පාදිකාවගේ භූමිකාව හරි විදිහට කරන්න පුළුවන්කමක් තියෙනවා. ඒ නිසා අපි මේ සියලු කාරණා පිළිබඳව කතා කරමු. නිකම් මට නම් හිතෙනවා බලන්න බය හිතේ දන්නෙත් නැහැ කියලා. ඒ වත් ඉතන දකින්න දර්ශනත් එක්ක ඇද ඉඳලා තමයි වැඩි දිගට බලන්න ඕනේ. එතකොට අපි සියලු දෙනාට මේ හැඟීමක් තියෙනත් එක එක්කෙනාට ඒකක අදහස් දෙනවා නිර්මාණය පිළිබඳ දකින්න දර්ශනත් එක්ක. මේ දැන් කතා කරා දැන් ප්‍රසයන් වෙලාව කෙටියන තේකක් බිලිමු. අපි පිරිනිය පිට තේකක් ගෙනත් දෙනවා. අපි තේක බොන ගමන්ම කතා කරමු. එතකොට අපිට මේ තවත් තියෙනවා කොටස් නරඹන්නත් පුළුවන්. ඒ වගේම කොහොමද දර්ශන තලයේ කට්ටිය වැඩ කරේ කියලා දකින්න අවස්ථාවත් අපි ලබා දෙන්න බැස්ටි ඔන්න මොනවද සිද්ධ වෙලා තියෙන්නේ අනුරාධට ඒක අලුත් අත්දැකීමක්. අනුරාධ කොහොමද දැන් මේ ගෙවුණු දවස් ටිකත් එක්ක රූගත කරපු දවස් එක්ක සිද්ධ වෙච්ච විශේෂ දේවල් එහෙම ඇතිනේ දර්ශන තලයේ එක එක නාට වෙච්ච දේවල් විශේෂ දේවල් ගොඩක් තියෙනවා. අපි දාට ආරංචි වුණ එකක් දෙකක් වගේ අපි කියන්නද මොකද අදහස? එහෙම කිව්වොත් හොඳයිද? එහෙම කියද්දි බයත් ඉතින් මොන වගේ දේවල් ආරංචි වෙලාද අපිට කියලානේ. මොනවද ඒ ආරංචි වෙලා කියන්න තියෙන්නේ කියලා මම කියන්නත් ඔයාම කියන්නකො මොනවද උනේ කියලා ටිකක් කොහොමද දර්ශන තලේ අමාරුයි දාන්න තු නෑ ලොකුම ඇඩේ තමයි. දැන් මට තිවිච් එක දැන් මම පළවෙනි දවස් කීපේ මේ දැන් ওই චරිතය ගැන කතා කරාම දැන් මේකට අදාළ මේ රංග වස්ත්‍රය නිර්මාණය කරගන්න එක දැන් මොන විදිහයකක් මේකට අඳිනවද නැද්ද කියන එක මේ ලොකු ගැටලුවක් කියලා තියුණාම මේ ඉතාම දක්ෂ ශිල්පියෙක් තමයි ඒකට දායක වුණේ මේ අපේ ඇහැලියගොඩ සෝමතිලක අයියා. සෝමේ අයියා මේ රෙදි කෑලි ගොඩාක් ගෙනල්ලා ඒ කියන්නේ ඒක අර අර ෂණිකව නිර්මාණය කරගත්තා කිව්වට වැරදි නෑ. ඒක මේ හරිම නිර්මාණශීලී විදියට මේ ඇඳුම සකසගත්තා. ඉතින් ලේසි පාසු නෑ ඒක දරාගෙන ඉන්න එක. හැල්ලු ඇඳුමක් ගැන කයි තියෙන්නේ හැබැයි කියන්නේ ඒක දරාගෙන ඉන්න ලේසි පාසු නෑ. ඔව් නෑ අතරම ඒක වෙන විදිය වැඩක්. ඒ ඇඳුම ඇඳගෙන ඉන්න එක ඒ කියන්නේ ඇඳුම බරයිද මොකක්ද දුන්න ප්‍රශ්නේ? බරටත් වඩා මං කියන්නේ ඒක දැන් අඳලා තියෙන විදිය උදේම ඒක අඳගත්තර පස්සේ රෙදි ගොඩක් පටලවගෙන හවස වෙනකම් ඒක ඔයාව ගන්නත් ඒක හිඳම තමයි. දැන් ඕන එකක් හරිය මේ අනුරාධර ප්‍රශ්නයක් නැහැ මේ වැඩේ අනුරාධරම දෙන්න ඕනේ කියලා අත්‍ය සැලසුම් කළාම තමයි වැඩේ කරන්නේ. සාහිගේ තව දෙයක් තියෙනවා. දැන් ඕක ඇඳගෙන අපි ඔය එලි මහනේ කරන රූගත කිරීම වලදී මම ඔය යෂ්ටියකුත් යන පාරේ යද්දි මේ මිනිස්සු බලනවා හරි අමුතු විදිහට. හරි අපිට මේ දර්ශන තල ටික මේ තවත් රෝගත කරපු කොටස් කිහිපයක් නරඹන්න පුළුවන්කමක් තිබෙනවා. අද 8:35 ඉඳලා ඔබට මේ සියලු දේ නරඹීමේ අවස්ථාවක් උදා වෙන අතරේ අපි තවත් දර්ශන කිහිපයක් බලමු. දැන්
කොහොමද තේජාන් දිල්නිගේ තත්ත්වය? ආයි තමාරුණ. වාඩි වෙන්න තේජාන්. කවුද හේ? කොහොමද වගේ නංගී නවදන්නේ? වාඩි වෙන්න තේජාන්. අපි කතා කරමු. කරුණා කරලා මට කියනවා තමුන් කවුද? මොකටද මගේ නම් කියන හොයන්නේ? දිලින්ට යාගේ ජීවිතේ බේරගන්න බැරි වෙයි. මගේ උදව් නැතුව. මොකද මේ කතාව? තමුන් සර්වබලධාරී දෙවියන් වහන්සේද? කොහොම කතා කරන්නේ? මගේ නංගිව බේරගන්න පුළුවා. එයාට මුකුත් වෙන්නේ නැහැ. එයාව බේරගන්න අවශ්‍ය කරන හැම පහසුකම්ම මේ හොස්පිටල් එකේ තියෙනවා. දෛවය කියන්නේ මිනිස්සුන්ට වෙනස් කරන්න පුළුවන් දෙයක් නෙමෙයි තේජාන්. දෛවයේ ඉස්සරහා ඔය කියන හැම පහසුකම්ම වැඩක් නැති වෙනවා තේජාන්. අර මේ ඇඳුම වගේම අර හිසට දාලා තියෙන පටි ටික ගන්නත් ඔයකට ඔය මොකද කොණ්ඩෙත් සෑහෙන්න වැඩි ඒ දේවල් උදව කරගෙන ඒක හරි ඒක මට වඩා මේ සෝමී අයියාගෙන් අහුවා නම් ඒක වඩා හොඳ උත්තරයක් ගන්න පුළුවන් මේ මම හිතන්නේ ඇඳුම නිර්මාණය කිරීමේ සම්පූර්ණම අයිතිය සෝමී අයියා සතුව තමා තියෙන්නේ අනිත් එක තව දෙයක් කියන්න ඕන මේ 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 චරිතය වෙනුවෙන් මේ අනුරාධව තෝරා ගැනීම මම පළවෙනිම මේක කොටස් දකිද්දී මම දැන් අපේ ධනුෂ්කට කිව්වේ මේ කවුද මේ කියලා මට ඇත්තටම මේ ඒ චරිතය හරි ඔබින කෙනාම තෝරාගෙන තිබුණා ඒක සාර්ථකයි කියලා ඉතින් හරි දැන් අපි අර මේ ග්‍රෑමර් එකෙන් ඉස්සෙල්ලා අනුරාධ අපි කතා කරන චිත්‍රපටයක් ගන්නනේ කොහොමද ඉස්සරහට චිත්‍රපටයක් එහෙම කරන්න නිෂ්පාදිකාවක් විදිහට සූදානම් වුනේ. ඒ දෙවල් මේ දැන් ටෙලිනාට්‍යයකට දායක වුණා. එතකොට ඉස්සරහට කොහොමද චිත්‍රපටයකටත් අදහසක් තියෙනවද? මම අදහසක් තියෙන ඇත්තටම මම කැමති සිනමාව කියන තැනට මේ සිනි කියන එකත් එක්ක මගේ බැඳීමක් තියෙනවා. ඒක මේ ටෙලිනාට්‍ය දැන් මෙතන ඉදිරියට මම කියන්න ඕන කපිල කුමාර කාලිංගයගේ තවත් දෙවෙනි වැඩක් සිද්ධ වෙන්න යනවා ඉදිරියේදී. ඒක මම තමයි ඒකත් නිෂ්පාදනය කරන්න හිතාගෙන ඉන්නේ. මේ මට ඒක අලුත් අත්දැකීමක්. මොකද කපිල කියන්නේ හරි බොහොම සුවද කෙනෙක්. එයාගේ නිර්මාණත් ඉතාම කියන්නේ ලියවෙන විදිහ හරි අමුතු දේවල් තියෙන්නේ. මට මම එයත් එක කතා කරලා ඒ වගේ මේ අපි ආවා එක්තරා තැනකට මේ කපිලයි මෙන්න මෙහෙම වැඩක් වෙන්න ඕන මෙහෙම වැඩක් මට මේ සිනමාව කියන එක පොඩ්ඩක් මේ ආලින්දෙට ගේන්න ඕන කියන එක. අපිට ඒක නුහුරු වෙනවනේ අපි සිනමා අපිට ඇත්තටම මේ දැන් වෙන රටවල් වල කෙරෙනවා කියන්නේ එහෙම කෙරෙනවා දැන් සිනමා රූප තමයි අපිට ආලින්දේ දකින්න හැමදාම අපි එහෙම දකින්න අඩුයි නේද අනුරාද එහෙම දකින්න අවස්ථාවක් සලස්සගෙන නැහැ කියලා හිතනවා මම මේ මේ කලාව මේ අපේ තියෙන ලංකාවේ තියෙන මේකත් එක්ක ඉතින් මේ ඒක පොඩි වෙනස් කිරීමක් කරන්න හිතාගෙන ඉන්න කපිලයගේ නිර්මාණෙත් එක්ක ඒක මම මේ වෙලාවේ කපිලය සීවත් කරනවා මොකද මම බොහොම ආදරය කරන චරිතයක්. හරි එදෙන නිෂ්පාදිකාවක් විදිහට හැදෑරීමක් කරලා තිබීම. ඒක පිළිබඳව අවබෝධයක් තිබීම. යම් යම් කාරණා සම්බන්ධව මොකද ඔබත් වේදිකාවේ ඉඳලා වේදිකාවේ රංගනයට දායක වෙලා රංගන ශිල්පිනියක් විදිහට ඉඳලා එතන ඉඳලා සියලු කාරණා පිළිබඳව චුට්ට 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 තොරතුරු එකතු කරගෙන ඒ විදිහට තමයි නිෂ්පාදිකාවක් විදිහට දැන් කටයුතු කරන්නේ. කොහොමද මේ ශේස්ත්‍රයට සම්බන්ධ වෙලා වසර ගණනාවක් ලබාගත් අද්දකීම් නිෂ්පාදිකාවක් විදිහට ඉදිරියට එද්දි පාවිච්චි කරන්න ලැබෙන අවස්ථාවෙදි ප්‍රයෝජනකට ගන්න. ඒ කියන්නේ මම පොඩ්ඩක් හැංගිලා සැඟවිලා මේ ශේෂ්ත්‍රේ හිටපු කෙනෙක් කියන්නේ මම එහෙම මම ඇත්තට මේ මේ ඉන්ටර්විව් එකටත් එන්න ටිකක් අකමැති කෙනෙක්. මගේ පොඩි කාලේ ඉඳන් තිබ්බේ මේ කලාව කියන එකේ ඇල්මක් තිබ්බා නැටුම් කලාව සහ සංගීතය ඔය සියල්ලක් කරගෙන. හිමින් මේක තරම් ටාගට් එකක් තිබ්බා. මම මේ අහවල් කාලේ අහවල් තැනට යනවා මේ මේ මෙතෙන්ට එනවා කියන එක. ඒක ඔස්සේ මේකේ හැදෑරීමක් කියන්නේ මම මුලින්ම මේ අපේ
ජයලල් රෝහණ මහත්මයාට තමා මම මේ නාට්‍යකරණ හැදෑරුවේ. ජයලල් සර් මට කියපු දේ තමයි මම ස්ක්‍රිප්ට් රයිටින් කරා. ඒකලා මේ ඇයි වා මේවා තියන් ඉන්නේ මේ පොඩ්ඩක් එළියට දාලා ඉන්න ඕ එහෙම කිව්වා. ඒත් මට නෑ, මට හිතුණා දැන් මම ලියන එක ඒ නිර්මාණ ඒ විදිහට වෙයිද කියන පොඩි ප්‍රශ්නයක් තිබ්බා. ඒතකොට ඒකත් පොඩ්ඩක් සංගවගෙන හිටියා. ඊට පස්සේ මම කිව්වා මට නිෂ්පාදිකාවක් වෙන්න ඕන කියන එක තිබුණා මගේ. ඊට පස්සේ එතකොට ජයලල් සර් මෙහෙම ගැස් දෙක යටින් බල්ලා කිවි, ඒක බොහොම කසීරු දෙයක්, මොකටද ආයකට يعني ඒක ඒක යනවනම් ලොකු හැදෑරීමක් තිබිය යුතුයි කියන ඒක තමයි මගේ ඔළුවේ වැඩ කරේ දයින. ඉතින් ඒකට මම මේකේ මොනවද තියෙන්නේ, මේකේට කොහොමද ඇත්තටම නිෂ්පාදිකාවක් හෝ මම අලුතින් එන කෙනෙකුට සහ මේ ඉන්න අයට කියන්නේ මේකේ යම් හැදෑරීම් තිබිය යුතුයි. මේ වගේ තියෙන අපිට නොයෙකුත් අත්දැකීම් වල මුණ පාන්න වෙනවා සහ මේ ඒ අතරේ කියන්නේ අපිට ලාභ වඩු විඳ ගන්න සිද්ධ වෙන අවස්ථා තියෙනවා. ඒ සියල්ලක් දැනගෙන හිටියා මම හිතන්නේ එහෙම වෙන එකක් නැහැ කියලා. හරි, අපි තවත් කොටසක් නරඹමු. ඉතිහාසයේ පුරාවට මේ විදිහේ විශෝධන සිද්ධ වෙලා තියෙනවා. මේ ස්වභාව ධර්මයේ පැවැත්මට ඒක සිද්ධ විය යුතුම දෙයක්. ශක්තිවන්තයා ඉතිරි වීම සහ දුර්වලයා විනාශ වීම ස්වභාව ධර්මයේ නියමය වුණත් දැන් මිනිසුන්ට පුළුවන් වෙලා තියෙනවා ඒ නියමයන් වෙනස් කරන්න. ඒක හොඳ දෙයක් නෙමෙයි. ඉතින් ඔය කියන තරම් දරුණු අනතුරක් පේන්න තියෙනවනේ. අනතුර පේන්නේ නැහැ තේජාන්. තාක්ෂණීය දියුණු වෙන්න අනතුර කලින් දැනගන්න තියෙන හැම ඉඩක්ම මිනිස්සු අහුරගෙන තියෙනවා. ඉතාම ඉක්මනට මේ මිනිස් සංහතිය මේ ලෝකෙන් තුරන් වෙනවා. ලංකාව කියන්නේ පුංචි රටක්. මේ රටේ ඔබේ දිල්වස් වලින් මම ඔබට කතා කරනවා. මේ රටේ නිර්මාණකරුවන්ට ඉස්සරහට යන්න තව මොනවද අපේ රටේ කලා ශිල්පී සංවර්ධනය විය යුතු දේවල්? මේක මම කියන්න සුදුසුද නැද්ද කියලා මම ටිකක් හිතනවා. මොකද ඇත්තටම අපි කලා නිර්මාණ වෙනුවෙන් අපිට දෙන දායකත්වය මදි. අපි කලාකරුවෝ ඉන්න බොහෝමයක් කලාකරුවෝ නෙවෙයි, මම කලාකරුවෝ කියනට වඩා කතා කරන්න කැමති නිර්මාණකරුවෝ කියන තැන. නිර්මාණකරුවෝ ඉන්නවා, නිර්මාණකරුවන්ට එන්න අවස්ථාව කියන්නේ කොහොමද මේකට පිවිසෙර හරි නිර්මාණයකට කොහොමද දායකත්වය දෙන්නේ සහ අපිට මේවා කරන්න ඉඩකඩ සැලැස්සිලා මදි තත්ත්වයක් තියෙනවා. මොකද අපිට මේ අපිට මේක මේ මිල කර ගැනීමේ ගැටලුවක් මතුවෙලා තියෙනවා. ඒ කියන්නේ ඒකයි නිෂ්පාදනයේ පැත්තෙන් හරි අමාරුවක වැටෙන අවස්ථාවක් එනවා මිල කිරීම සම්බන්ධ. ඉතින් මම ඉල්ලන්නේ හොඳ නිර්මාණවලට යම් මිලක් තිබිය යුතුයි කියලා. එතකොට අපිට මේ නිර්මාණ වර්ගීකරණයක් කරන්න පුළුවන්. වර්ගීකරණය ඇතුළේදී ඒකට මිලක් ලබා දෙනවා නම් තමයි මම ඉල්ලන ලොකුම දේ. සහ මේ මම මට මේක පෞද්ගලික කතා කරන දෙයක් නෙවෙයි, සමස්තයක් විදිහට කතා කරන්නේ අතරම. ඔව් අනුරාධ, දැන් ඔබ වේදිකාවේ හිටපු කෙනෙක්, වේදිකා නිර්මාණවලට දායක වුණා, ඉන්පසු තවත් නිර්මාණ ගණනාවකට දායක වෙලා තියෙන කෙනෙක්, දැන් නව පරපුරේ කෙනෙක් විදිහට ඔබට ඇති අවශ්‍යතාවයන් රංගනය පිළිබඳ හැදෑරීමක් කරන්න ඔබට ම අවශ්‍යතාවයක් තියෙන්න පුළුවන්. එම නැත්නම් අලුත් කෙනෙක් විදිහට, නවපරපුරේ කෙනෙක් විදිහට ඔබට තිබෙන අවශ්‍යතාවයන් ටිකක් සපුර ගන්න. අපේ රටේ නවපරපුරේ රංගන ශිල්පයකට ඉදිරියට යන්න අවශ්‍ය කරන ඒ වටපිටාව ඉගෙන ගන්න පුළුවන්, හැදෑරීමක් කරන්න පුළුවන් වටපිටාව වර්තමානව නිර්මාණය වෙලා තියෙනවද? එම නැත්නම් ඔබ කරන යෝජනා මොකක්ද? ඔව් නෑ, මම පෞද්ගලිකව මම දැන් වසර කිහිපයක සිට වේදිකා නාට්‍ය ශාස්ත්‍රයට මම සම්බන්ධව ඉන්නවා. ඒ වගේම මේ ඇත්තරම මට පෞද්ගලිකව මීට අවුරුදු කිහිපයකට කලින් මට ඔහොම දැනිච්ච එකක් තිබුණා. මේ ශාස්ත්‍රය සම්බන්ධයෙන්
හැදෑරීමක් කරන්න යම්කිසි අධ්‍යන පසුබිමක් ගොඩනගා ගත යුතුයි කියන එක. ඉතින් ඒ සිතුවිල්ලෙන් පස්සේ පෞද්ගලිකව මම නැවත උසස් පෙළ විභාගයකට සම්බන්ධ වෙලා මම ශාස්ත්‍රය පිළිබඳ අධ්‍යයනය කරන්න අවශ්‍ය නිසාම මම ඇතුළත් වුණා සෞන්දර්ය විශ්වවිද්‍යාලයට. මේ වෙනකොට මම සෞන්දර්ය විශ්වවිද්‍යාලයේ බාහිර කතික ආචාර්යවරයෙක් විදිහට මම සේවය කරනවා. ඉතින් මම හිතන්නේ දැන් අපේ විශ්වවිද්‍යාලය ගත්තත් තවත් විශ්වවිද්‍යාල කිහිපයකත් ඒ අරෙන්න තවත් බොහෝ ආයතනවල රංගනීය පිළිබඳ හැදෑරීම් කෙරෙනවා. සහ මේ පෞද්ගලිකව ගත්තහම මේ මම හිතනවා ලංකාවේ මේ රංගන ශිල්පීන්ගේ ඒ ශක්්‍යතාවයන් වල ප්‍රමාණාත්මක අඩුවක් නැහැ අපිට. ඇත්තරම ඉතාම දක්ෂ විදිහේ ඉතාම හැකියාවන් සහිත රංගන ශිල්පීන් ලංකාවේ ඉන්නවා සහ විවිධ තාක්ෂණික ශිල්පීන් ඉන්නවා. ගැටලුව තියෙන්නේ මේ සියල්ල එක තැනකට එකතු වෙන්න අවශ්‍ය අනිත් පසුබිම හැදෙන්නේ නැති එක සහ ඊට අවශ්‍ය සාධක සැපෙන්නේ නැති එක කියලා තමයි මම විශ්වාස කරන්නේ. බොහෝ විට මම හිතනවා මේ නිර්මාණ තුල නව සංකල්ප බිහි විය යුතුයි සහ ඒ වලට අවශ්‍ය අනිකුත් සාධක හම්බ වෙන ඕන. කියන්නේ නිෂ්පාදන පැත්තෙන් නිර්මාණ ඒ සියලු කාරණා ඒවයි න්‍යායාත්මක පසුබිම මම දන්නේ නැහැ. තන කතා කරන්න. නමුත් කොහොම වුණත් ඒ වලට අවශ්‍යයි පහසුකම් සැපයනවා නම් මම හිතනවා මේ නිර්මාණාත්මක සම්පත්වල අඩුවක් ලංකාවේ තියෙනවා කියලා මම විශ්වාස කරන්නේ. ඇත්තටම තියෙනවා. ඒ සිනමාව ගත්තත් අපේ සිනමාවේ කලාත්මක සිනමාව ඊටාම විශිෂ්ට මට්ටමක තියෙනවා. අපේ සිනමාකරුවන් ඊටාම විශිෂ්ට තැන්වල විශිෂ්ට ආස්ථානයන්ග ඉන්නවා. ඉතින් එකම කාරණේ අර සියලුම දෙනා එකට එකතු වෙන අවස්ථාවන් දැන් මේ මෞනයාගය ගත්තහම දැන් මෙහි තියෙන එක තමයි දැන් සමහර මේ මොනවද ඒවලට කියන්නේ දෘශ්‍ය ප්‍රයෝගයන් නිර්මාණය කරන්න අධික වියදම් සහිත දෙයක් මේ සිනමාවේදී හෝ වෙන ඕනෑම නිර්මාණයකදී. නමුත් මෙහිදී ඊටාම පහසුවෙන් සහ මේකට මේ අනුගත වීමේ ටෙලිනාට්‍ය මාධ්‍යයට අනුගත වීමේ ප්‍රයෝගයන් මේ භාවිතා කරන විදිහක් දැන් මේ කණ්ඩායම විසින් හොයාගෙන තියෙනවානේ. මං කියන්නේ එවැනි නව ප්‍රවණතාවයන්ට නිර්මාණකරුවන් විසින් යන්නත් උත්සාහ කරන්න ඕනි සහ අනිකුත් නිෂ්පාදන පැත්තනොත් ඊට අවශ්‍ය දායකත්වය සැපයුණොත් මම හිතනවා වඩා යහපත් විදිහේ නිර්මාණ ඉදිරියේදී බලන්නට දකින්නට පුළුවන් වෙයි කියලා. ඒ කියන්නේ නිලධාරීන් බලධාරීන් රටපාලනය කරන අය ඒ අයගේ අවධානය යොමු වෙන්න ඕනේ නැද්ද? පැහැදිලිවම ඒ කියන්නේ ඒක තමයි ප්‍රධානම දේ. ඔව්. අතරම අපි මේ කතා කරන ගමන් අපිට පුළුවන් මේ කොහොමද දර්ශන තලයන් වල ඔබ කටයුතු කරේ කියලා දකින්නේ දකින ගමන් අපි කතා කරමු. හොඳයි අපිට කියන්නකෝ අනුරාධ කොහොමද මේ මොනවාද දර්ශන තල කොහොමද මේ දේවල් සිද්ධ වුණේ මේ විස්තර ටික. මේ නම් පානදුර ප්‍රදේශයේ මුහුදු වෙරළ ආසන්නයේදී රූගත කිරීම කිහිපයක් මේ තියෙන්නේ. මුල්ම දින කිහිපේ රූගත කරපු ඉතින් මේ නිෂ්පාදන කණ්ඩායම ඔය විශාල වැඩක්. මං හිතන්නේ මීට පෙර මං දායක වුණු ටෙලිනාට්‍ය රූගත කිරීමකට වඩා වෙනස් විදිහේ රූගත කිරීමක් ඒ සඳහා වෙනම කැපවීමක් වෙනම කාලයක් ලබාගෙන කරපු වෙහෙස වීමක් ඔය රූපරාමු තුළම පේනවා. මේක වෙනස් අත්දැකීමක් වෙනවා. ඒ කියන්නේ ප්‍රේක්ෂකයන්ට දැන් මේ වගේ රූගත කිරීමක් දකින්න හරි නේද? එහෙම එකක්. ඒ සියලු දෙනාම සතුටින් මේ සියලු කටයුතු වලට දායකත්වය ලබා දෙමින් මේ නිර්මාණයේ සාර්ථකත්වය වෙනුවෙන් කැපවී කටයුතු කළා. දැන් එහෙමනම් නිලධාරින්ගේ බලධාරින්ගේ අවධානය ටෙලිනාට්‍ය කලාවට යොමු වේවා කියලා ප්‍රාර්ථනා කරමු. ඒ වුණොත් අපිට මේ සුභවාදී විදිහට ඔබට තිබෙන අඩුපාඩුකම් ටික මාර්ගහරවා ගන්න පුළුවන්කමක් ලැබෙයි. ඔබ කියන විදිහට තවමත් සංවර්ධනය විය යුතුයි කියන තැනද දෙනාම ඉන්නවා. ඒ නිසා අපි විශ්වාස කරනවා ඒ වෙනුවෙන් සියලු දෙනා පෙළගැහෙයි කියලා. මොකද අපි සඳ දවසේදී මේ කාරණා පිළිබඳව මතක ඇතින ඔබට ගෙවුණු සතිවලදී කතා කළා විවිධ විද්වතුන් සම්බන්ධ කරගෙන ඔවුන්ට තිබුණ අදහසක් තමන්ගේ ශේෂ්ත්‍රය හා සම්බන්ධව. එතකොට මේ දෙදෙනාම වේදිකාවට සම්බන්ධයිනේ. වේදිකාව සම්බන්ධයෙනුත් ත්‍රිනාට්‍ය සම්බන්ධව මොකක් හරි අදහසක් ඇති අනුරාධ ඔබට වේදිකාව වෙනුවෙනුත් කරන්න ඕන දේවල් ටිකක් තියෙනවා නේද? වේදිකාව වෙනුවෙන් කරන්න ඕන දේවල්. වේදිකා නාට්‍ය වෙනුවෙන් කරන්න ඕන. පැහැදිලිවම. මං හිතන්නේ මේ මම ඇත්තටම හිතනවා මේ ලංකාවේ දැනට විශාල වශයෙන් අර්බුදයට යමින් තියෙන කලා මාධ්‍යන් දෙකක් තමයි සිනමාව සහ වේදිකා නාට්‍ය කලාව කියන එක අර්බුදයට යමින් තිබෙන. හැබැයි
නිරන්තරයෙන් ගුණාත්මක නිර්මාණ බිහි නොවෙනවා නොවේ. හැබැයි ඒවලට අවශ්‍ය අර ප්‍රේක්ෂක ආකර්ෂණය නැති වී යාම හෝ ඒ ප්‍රේක්ෂාගාර නැතිවීමට විවිධ හේතු තියෙනවා. ඒක අපි මේ විශ්වවිද්‍යාල මට්ටමින් හෝ වෙන මේ විධියකට පර්යේෂණ පැවැත්විය යුතු කාරණාවල් මේ තුල අන්තර්ගතව තියෙනවා. ඉතින් මන්දා ඒක නිලධාරීන්ගේ බලධාරීන්ගේ පැත්තෙන්ද ඒ කාරණය හිර වෙලා තියෙන්නේ, එහෙම නැත්නම් නිර්මාණකරුවන්ගේ පැත්තෙන්ද කියන එක මම විග්‍රහ කරන්න යන්නේ නැහැ. කොහොමුණත් මම තවදුරටත් පෙම්බඳිනවා වේදිකා නාට්‍ය කලාවට සහ ඒ තුල ජීවත් වෙන එක මට සොඳුරු අත්දැකීමක් එක්කනවා වගේම සම්මත ඒක ලොකු පන්නරයක් මේ ජීවිතේට ඇත්තටම වේදිකාව කියන්නේ. සාමාන්‍ය ප්‍රේක්ෂකයන්ට වේදිකාව හරහා ආමන්ත්‍රණය කරන්න ලැබීම මම හිතනවා වඩා සමීප අත්දැකීමක් කියලා. හොඳයි, එහෙමනම් ඉතින් මේ සියලු කතා බහත් එක්ක අද රාත්‍රියේ ආරාධනා කරන්න පුළුවන් ඕගොල්ලන්ටම වන්න කියලා ඔබේ නිර්මාණ මොණියගේ ජාතක රූපවාහිනිය ඔබට නරඹන්න පුළුවන් අද රාත්‍රියේදී. ඒ වෙනුවෙන් මේ වෙන විටත් පූර්ව ප්‍රචාරක පට අප ඔබ වෙනුවෙන් සූදානම් කරලා තිබෙනවා. දැන් දින ගණනාවක සිට මේ පිළිබඳව දැනුවත් කරනවා. මෙන්න බඳ පටන් ගන්නවා 31 වෙනිදා පටන් ගන්න. එමේම කියලා මේ සියලු කාරණ ඔබ නරඹන්න පුළුවන්. ඒ වගේම රට පුරා මේ පිළිබඳව දෙවන්ත ප්‍රවර්ධන වැඩසටහනක් ආරම්භ කළා දිනවා. ඒදී ඔබට ලොකු පෝස්ටරයක් එහෙම දකින්න පුළුවන්. මේ හැය හැමෝම ඉන්නවා. අනුරාධ තමයි මැදින් ඉන්නේ. දෙවන්තම චරිතය. දෙවන්ත කටුත්තකට සූදානම්. එහෙමනම් අපි ආරාධනා කරන සියලු දෙනාට මෞනේ ආගේ අදට රාත්‍රී දින නරඹන්න ජාතික රූපහනෙත් එක්ක එකතු වෙන්න කියලා. එහෙමනම් බොහොම ස්තුතියි අද දිනාම අපිත් එක්ක කතා කරන්න එකතු වුණාට. අයිවන්. අයිවන්.